අද මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ මෙන්න මේ විදිහට තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක. මෙන්න මේ විදිහට අවසානයේ මෙන්න මේ විදිහට කොහොමද පච් කරගන්නේ කියලා අනිවාර්යෙන් වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. ඉතින් කොහොමද යාළුවනේ සුබ දවසක් සාදරයෙන් පිළිගන්නවා නැවතත් මගේ YouTube channel එකට. ඔයගොල්ලෝ මේක තුල ඉන්නේ sl.com YouTube channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. මගේ channel එකේ tech review සහ YouTube සම්බන්ධ videos බලා ගන්න ලැබෙනවා හරියට මෙන්න මේ වගේ. subscribe කරලා එකතු වෙන්න. ඉතින් මම අද කතා කරන්න යන්නේ කොහොමද background එකක් හදාගන්නේ මෙන්න මේ තියෙන විදියට සහ කොහොමද මම ඒක හදාගත්තේ කියලා ඔයගොල්ලෝට සම්පූර්ණ පෙන්නනවා. මගේ කාමරේම තැනක් මම තෝරගෙන කොහොමද මේ green screen එක මම සම්බන්ධ කරගත්තේ සහ මේක ගන්න පුළුවන් කොහොමද මේ ඔක්කොම විස්තර මේ වීඩියෝ එකෙන් කතා කරනවා. වීඩියෝ එකට අලුත් කෙරෙන්න මම මිලාමදු ශංකර්. ඉතින් ඔයාලට මේ green screen එක නිර්මාණය කරන්න ඔයාලට රෙදි කෑල්ලක් විතරයි ඕන. කොළ පාට රෙද්දක්. ඔයාලට ඔන්ලයින් ම ඕඩර් කරන්න අවශ්‍ය නැහැ. මේ විදිහට කොළ පාට රෙදි ඕන තරම් ඔයගොල්ලන්ට ඒ අදාළ shop වලට ගියන් පස්සේ මිලදී ගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට උස බලල අරගත්තා නම් හරි. ඉතින් මෙතෙන්දි විශේෂත්වය තමයි lighting හරියට තියෙන්න ඕන මේ background එකට. ඔයාලට පුළුවන් LED මොනවා හරි panel දෙකක් තියෙනවා පහලින් තියලා green screen එකට දෙන්න. එතකොට අර හෙවණැල්ල එහෙම නැති වෙනවා. එහෙම නැත්නම් ඔයාලට ටිකක් මෙන්න මේ විදිහට ඉස්සරහට ආවම හෙවණැල්ල නැති වෙනවා. පිටිපැත්තට ගියාම ඔයගොල්ලෝ පේනවා ඇති. හෙවණැල්ලක් වදිනවා මේ light එකෙන් එන එක. ඉතින් ඒ දේවල් නැති කර ගන්න පුළුවන් නම් ලස්සනට ඔයාලට වීඩියෝ කරන්න පුළුවන්. වීඩියෝ එකේ quality එක වැඩි වෙන. ඒ කියන්නේ මම මේ කතා කරන වීඩියෝ එකේ බොඳ ගති නැතුව හොඳටම පැහැදිලි quality එකක් තියෙනවා නම් ඔයාලට ඕනම තැනකට දාන්න පුළුවන් ඔයාව. එතකොට අර background එක ඔයාව අඳුර ගන්න බෑ. ඔයා ඇත්තටම එතන ඉන්නා වගේ තමයි පේන්නේ. ඒ නිසා quality එක හොඳටම තිබුණොත් තමයි හොඳ. ඔයගේ quality එක අඩු වෙන ගොඩක් background එකේ quality අඩු photos තමයි එහෙම නැත්නම් videos තමයි දාන්න වෙන්නේ. එහෙනම් වැඩි කතා ඕනේ. අපි බලමු කොහොමද green screen එකක් මම නිර්මාණය කරගත්තේ කියලා. හොඳ යාළුවනේ දැන් මම කරන්නේ green screen එකට තැනක් හොයා ගන්න ඕන. ඉතින් ඒකට මම තෝරගත්තේ මෙන්න මේ ජනලේ තියෙන කර්ටන් එක. මේක මම අයින් කරලා green screen එක එහෙම නැත්නම් කොළ පාට රෙද්දක් මෙතන දාලා තමයි මම වීඩියෝ එක හදන්න යන්නේ. ඉතින් මගේ ළඟ තියෙනවා මෙන්න මේ විදිහට මම ගෙන්න ගත්ත green screen එකක්. එහෙම නැත්නම් රෙදි කෑල්ල ඔයගොල්ලෝට කඩෙන් උනත් ගන්න පුළුවන්. එහෙම නැත්නම් online order කරලා ඔයාලට ගන්න පුළුවන්. දරාස් වෙන්න පුළුවන්, AliExpress වෙන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ කොළ පාට රෙදි කෑල්ල. මේක නිකන් කාඩ්බෝඩ් වගේ නිකන් දැනෙන්නේ. මොනට රෙදි කෑල්ලක් තියෙනවා. ඔයගොල්ලෝ දැකලා තියෙන ස්ටුඩියෝ වල ෆොටෝ ගන්නකොටත් මෙන්න මේ වගේ රෙදි කෑල්ලක් තමයි පාවිච්චි කරන්නේ. මේක ඔයගොල්ලන්ට පේනවා ඇති ගොඩක්ම සයිස් එකෙන් විශාලයි. ඉතින් මේක පොඩ්ඩක් බිග් කරලා පෙන්නන්න ඕගොල්ලන්ට. ඉතින් මෙන්න මේ වගේ ගොඩක් ලොකුවට තියෙනවා. අපිට තියෙන මෙන්න මෙතෙන්ට මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න. එතකොට ගොඩක් වෙලාවට මම හිතනවා හොඳටම එයි කියලා. දැන් මම කරන්නේ මේක ඔයගොල්ලන්ට උඩින් සම්බන්ධ කරලා පෙන්නන්නම් කොහොමද මේක බලා ගන්න ලැබෙන්නේ කියලා.
දැන් මම රෙකෝඩ් කරන්නේ green screen එකත් එක්ක. ඔයගොල්ලෝ දැක්ක මම කොහොමද green screen එක සම්බන්ධ කරගත්තේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි සාමාන්‍ය green screen එකක ඉඳගෙන මොනවා හරි වීඩියෝ එකක් කරනවා YouTube කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් මොනවා හරි වීඩියෝ එකක් වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි green screen එකේ රෙකෝඩින් යන්නේ. ඉතින් මම ඊළඟට කරන්න යන්නේ මේ green screen එක ඔයගොල්ලෝ remove කරලා පෙන්නනවා. ඔයගොල්ලෝ ෆොටෝ එකක් වුණා දාන්න පුළුවන් background එකට. එහෙම නැත්නම් වීඩියෝ එකක් දාන්න පුළුවන්. ඒ වගේ මේ වීඩියෝ එක ෆොටෝ එක බොඳ කරන්න පුළුවන්. බොඳ කරන් පස්සේ ඔයා විතරක් ફોකස් වෙලා හොඳට පේනවා. ඉතින් එහෙම තමයි ගොඩක් අය ස්ටුඩියෝ එකක ඉන්නවා වගේ හදාගෙනක් තියෙනවා. ඒ විදිහට වුණත් ඔයාලට green screen එක කරා කරගන්න පුළුවන්. අද මම කියලා දෙනවා Adobe Premiere Pro editing software එකෙන් සහ මේ live stream කරන OBS Studio කියන software එක කියන දෙකෙන්ම කොහොමද background එක remove කරන්න කියලා. ඉතින් අපි ඉක්මනටම screen එකට ගිහින් බලමු කොහොමද මම remove කරගත්තේ කියලා. හොඳයි යාළුවනේ දැන් මම ඉස්සෙල්ලාම OBS Studio කියන software එක තමයි open කරගෙන ඉන්නේ. මේක live stream කරන software එකක්. අපි live එකක් කරන විදිහට තමයි දැන් මේ වැඩේ කරන්න යන්නේ. ඉතින් live video එක දැම්මට මෙතෙන්දි live යන්න බැරි නිසා මම මෙතෙන්ට video එකක් add කරගන්න මගේ green screen එක තියෙන. එතකොට ඕගොල්ලෝ හිතන්නේ ඒක තමයි live video එක කියලා. ඔයගොල්ලන්ට camera එක දුන්නම පස්සේ webcam එක දුන්නාම පස්සේ ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න ලැබෙනවා webcam එක. background එකට green screen එකක් යොදලා තියෙනවා නම් ඔයාලට ඒ විදිහට බලා ගන්න පුළුවන්. දැන් මම ඒ විදිහට තමයි මෙතන add කරන්න යන්නේ. මම ඔයගොල්ලන්ට පෙන්නනවා. දැන් මෙතන plus ලකුණ click කරලා මම යනවා media source. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලෝ video එකක් add කරනවා නම් OBS එකට ගන්නෙ. ඊට පස්සේ okay කරනවා මෙතනින් මම. ඊට පස්සේ මගේ location එක තෝරනවා. මේ විදිහට මම video එකක් ගන්නවා. video එකක් අරගෙන මම okay කරනවා. okay කරාන් පස්සේ මෙතන මට අවශ්‍ය නම් lock කරන්න පුළුවන්. මම මේ ටිකක් ඉස්සරහට ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි video එක play වෙන්නේ. ඊට පස්සේ මම යනවා නැවතත් plus ලකුණ click කරලා background එකට මොන හරි දෙයක් දෙන්න ඕනනේ. ඒක නිසා මම මෙතනින් image යනවා. image ගිහලා මම මෙතනින් okay කරනවා. මෙතන browse ගිහලා මම image එකක් තෝරගන්නවා. හොඳයි මම මේ විදිහට image එකක් තෝරගත්තා select කරගත්තා මම මෙතනින් okay කරනවා. දැන් මේ තියෙන image එක මම මේක මෙන්න මේ විදිහට ගානට size එක හදා ගන්නවා. හදාගෙන ඉවරලා මම මේ image එක දානවා අර video එක පල්ලෙහෙන්. එහෙම නැත්නම් live video එක ඔයාගේ webcam එකට පහලින් තමයි background එක වැටෙන්න ඕන. background එක කියන්නේ ඔය පිටිපැත්තේ තියෙන දේනේ. මෙන්න මේ දැන් තියෙන්නේ මේ green screen එක තමයි background එක. ඒ විදිහට green screen එක වෙනුවට තමයි මම මේ image එක දාන්න යන්නේ. ඒක නිසා මෙතන පහළට දෑවා. මේ වීඩියෝ එක එහෙම නැත්නම් ලයිව් එක උඩින් තියෙනවා. ඉතින් මම කරන්නේ දැන් මේ ඉමේජ් එක නෙමෙයි උඩ තියෙන ලයිව් වීඩියෝ එක එහෙම නැත්නම් මීඩියා සෝස් කියන වීඩියෝ එක උඩ රයිට් ක්ලික් කරලා ෆිල්ටර් යනවා. ෆිල්ටර් ගියන් පස්සේ මට පහලින් බලා ගන්න වෙනවා මෙන්න මේ විදිහට ප්ලස් ලකුණක් මම මේක ක්ලික් කරනවා. ක්ලික් කළා මෙතන chroma key කියන බටන් එක ක්ලික් කරනවා. ක්ලික් කළා මම මෙතන okay කරනවා. okay කරපුවම ඔයගොල්ලෝ පේනවා මෙන්න මේ විදිහට background එක remove වුණා. ඔයගොල්ලෝ පේනවා මෙතන මම දැන් මේක close කරනවා. මෙන්න මේ විදිහට background එක remove වෙලා තියෙනවා. ඔයගොල්ලෝ පුළුවන් මේකෙන් තවත් setting එහෙම වෙනස් කරලා බලන්න. මම මෙතන නැවත right click කරලා filters ගිහිල්ලා මෙන්න මේ chroma key කියන එක click කරලා මම මේකේ වෙනස්කම් කරලා බලන්න මොනවද වෙනස් වෙන්නේ කියලා. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් අඩු වැඩි කරලා හදා ගන්න. key color කියන එකෙන් ඔයාලට green නෙමෙයි blue එහෙම නැත්නම් magenta custom කියලා මේ විදිහට ඕන පාටක් තෝරන්න පුළුවන්. ඊට පස්සේ මම මේ තියෙන දේවල් වෙනස් කර බලනවා කොහොමද වෙනස් වෙන්නේ කියලා. මට අවශ්‍ය විදිහට එනකම් මම මේව වෙනස් කර ගන්නවා. මේ විදිහට අඩු වැඩි කරාම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මේ විදිහට ඔයාට අඩු වැඩි කරලා හදා ගන්න පුළුවන් අවශ්‍ය ගානට. ඉතින් මම මේක ඔයගොල්ලෝ පෙන්වන්න ඕන නිසා ඔය විදිහට හැදුවා. මේ වීඩියෝ එකේ එහෙම නැත්නම් ලයිව් එකේ දෙපැත්තේ තියෙන දේවල් අයින් කරන්න නම් ඔයගොල්ලෝ පුළුවන් alt එක press කරගෙන මෙන්න මේ විදිහට අඩු කරලා ගන්න. මෙන්න මේ විදිහට අඩු කරන් පස්සේ ඔයගොල්ලෝ පේනවා ඇති අර දෙපැත්තේ තියෙන දේවල් ඉවත් වෙලා යනවා. මෙන්න මේ විදිහට. ඒ වගේම ඔයගොල්ලෝ මතක තියාගන්න මෙතන lock එක තියෙන lock එක අනිවාර්යෙන් අයින් කළා තමයි එහෙම කරන්න ඕන. නැත්නම් එහෙම කරන්න බෑ. ඊට පස්සේ lock එක දාලා අපි කරන්න ගියොත් මුකුත් කරන්න බෑ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි live එකක් කරනකොට ඔයාගේ background එක සම්පූර්ණයෙන් ඉවත් කරන්නේ. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේක තේරුම් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. අනිවාර්යයෙන් මතක තියාගන්න මේ තමයි live එක කියලා. ඊට පස්සේ ඔයගොල්ලෝ image එකද එහෙම නැත්නම් video එකද background එකට දාන ඒක තෝරන්න. එහෙම නැත්නම් ඔයා game එකක් නම් live දෙන්න ඔයාට පුළුවන් game capture දෙන්න. එහෙම නැත්නම් ඔයා display එක නම් දෙන්න ඔයාට display capture දෙන්න පුළුවන්. ඒ විදිහට දීලා ඔයාට live එක කරන්න පුළුවන්. දැන් මම මෙතෙන්දී background එක වෙනුවට මම වෙන දෙයක් මෙතනින් තෝරලා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට display capture කියලා okay කරනවා. ඊට පස්සේ මම මේ okay කරලා මේක දානවා පහළට. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි මට බලා ගන්න ලැබෙන්නේ. දැනට මට මේ පේන screen එකේ පේන දේ තමයි දිගට පේන්නේ මේ screen එක දුන නිසා. මෙතන ඔයගොල්ලන්ට තවත් දේවල් තියෙනවා add කරන්න. ඔයාලට අවශ්‍ය දෙයක් image එකක් වුණා නැවතත් add කිරීමේ හැකියාව තියෙන ඒ අවශ්‍ය දේවල් add කරන්න. ඉතින් මතක තියාගන්න ඔයාව අනිවාර්යෙන් ඉන්න ඕන උඩින්මයි. ඊට පස්සේ ඔයාගේ game එක නම් game capture ගියන් පස්සේ ඒ අදාළ game එක capture වෙනවා. ඔයා තමයි ඉස්සරහට එන්න ඕනේ. ඒ කියන්නේ උඩින්ම ඔයා ඉන්න ඕනේ. එතකොට තමයි මේ විදිහට ඔයාට පුළුවන් වෙන්නේ. මම මේ විදිහට image එක මතු කරාම ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට. දැන් මම ඊළඟට යනවා Adobe Premiere Pro software එකට. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඒකෙන් කොහොමද green screen එක remove
කරන්න කියලා. හොඳයි යාළුවනේ දැන් මම ඕපන් කරගෙන තියෙන Adobe Premiere Pro software එක. දැන් අපි බලමු මේ තියෙන green screen එක කොහොමද ඉවත් කරගන්නේ කියලා. හොඳයි මම යනවා effect වලට. ඔයගොල්ලෝ පුළුවන් මේ උඩ තියෙන effect කියලා එහෙමත් යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට මෙතන Windows ගිහිල්ලා effect කියන එක තෝරන්න ඔයාට හොයාගන්න බැරි නම්. ඒක තේරුම් පස්සේ මේ කොතනට හරි ඔයාට effect කියලා බලා ගන්න ලැබෙයි. effect වල මම මෙතන type කරනවා ultra key කියලා. මේ විදිහට ultra key කියලා type කරාම ඔයාට බලා ගන්න ලැබෙනවා ultra key කියන effect එක. මම මේක ඇදලා දානවා මෙන්න මේ අවශ්‍ය වීඩියෝ එකට. ඒ කියන්නේ මට remove කරගන්න ඕන green screen එක තියෙන වීඩියෝ එක තියෙන අන්න ඒ වීඩියෝ එකට තමයි දාන්න ඕන. මෙහෙම දෑවම ඊට පස්සේ මට effect control වල බලා ගන්න ලැබෙනවා මෙන්න මේ විදිහට ultra key කියලා. ඒ වගේම key color කියලා මෙන්න මේක click කරන්න. click කරලා ඔයා අවශ්‍ය color එක select කරන්න මෙන්න මේ විදිහට. ඉතින් select කරාම මේ විදිහට background එක remove වෙලා යනවා. ඉතින් ඔයගොල්ලෝ මෙතන කළු පාට වැඩියෙන් පේනවා, මෙතන ලා පාටින් පේනවා. ඒ කියන්නේ කළු වෙලාම නැහැ. ඒකට හේතුව තමයි හරියට lighting නැහැ. හරියට lighting නැහැ කියන්නේ මේ background එක සම්පූර්ණයෙන් ඉවත් කරන්න ගියාම ගොඩක් අමාරුයි. එහෙම ඉවත් කරන්න ගියාම මේ ඇඟෙන් එහෙම මේ කොටස් අඩු වෙලා යනවා. ඔළුවේ මේ කොණ්ඩේ අඩු වෙනවා පේනවා. එහෙම නැත්නම් විනිවිද පේනවා වගේ ඒ වගේ වෙනවා. ඉතින් අපි බලමු ඒක කරලා. දැන් මෙහෙම අයින් කරාන් පස්සේ මට මුකුත් පේන්නේ නැහැ background එක ඇත්තටම තියෙන දේවල් අයින් වුණාද නැද්ද කියලා. ඔයාලට මේ දෙපැත්ත නම් පේනවා, මේ දෙක නම් අයින් කරන්න ලේසි. මම එක කියන්න. දැන් මම කරන්නේ අනිත් වීඩියෝ එකටත් ඒ විදිහටම දාන එක. මම මේ විදිහට ultra key කියන එක දානවා. දාලා මේ විදිහට key color කියන select කරලා background එක select කරනවා. මෙන්න මේ විදිහට ඉවත් කර ගන්නවා. මම මේ පළවෙනි clip එක දැන් මම කරන්නේ මේ පළවෙනි clip එකට image එකක් දානවා. මම මෙතනින් image එකක් අරගන්නවා ඔයගොල්ලෝ පෙන්වන්න ඕන නිසා. මෙන්න මේ විදිහට මම image එකක් දානවා මෙතෙන්ට. ඒ image එක අර clip එකේ size එකටම හදන්න ඕන. හදුවන් පස්සේ ඔයගොල්ලෝ පේනවා මෙන්න මේ විදිහට. size එක අඩු නිසා මම ටිකක් scale එක වැඩි කරගන්න මෙන්න මේ විදිහට. නමුත් දැන් ප්‍රශ්නේ තියෙන්නේ වීඩියෝ එක පේන්නේ. ඒක නිසා වීඩියෝ එක උඩට දාන්න. මොකද අපිට ඒ ටිකනේ උඩට එන්න ඕන. උඩට එන්න ඕන එක තමයි උඩින් තියන්නේ. දැන් ඔයගොල්ලෝ පේනවා ඇති background එක remove වෙලා තියෙන. දැන් මම මෙතෙන්ටත් වීඩියෝ clip එකක් දානවා. මෙන්න මෙතන තියෙන වීඩියෝ එක මම මේක double click කරලා කොටසක් ගන්නවා. මම මෙතන අවශ්‍ය තැන තියලා mark in click කරලා මේක එහාට කරලා මට අවශ්‍ය කොටස මෙතනින් මම තෝරගන්නවා. මෙන්න මේ වගේ කොටසක් මම ගන්නවා. මට පේන්න ඕන නිසා මෙතන mark in දීලා පොඩ්ඩක් එහාට කරලා mark out දීලා clip එක මම මේ විදිහට select කරලා ඇදලා දානවා. මේකත් අර වගේම තමයි වීඩියෝ clip එක උඩට යන්න ඕන. අනිත් දේවල් පහළට යන්න ඕන. ඒ ඔන්න ඔය විදිහට මම ගානට හදා ගන්නවා. හරි දැන් ඔයගොල්ලෝ පේනවාද වීඩියෝ එක පිටිපැත්තෙන් තියෙන background එක. ඒ වගේම ඔයාලට මේ විදිහට දාර වගේ පේනවා. මේ green screen එකට හරියට එළිය වැටුනේ නැතුනම රැලි වැටුනම තමයි මෙන්න මේ වගේ දේවල් පේන්නේ. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් හොඳටම පේනවා. ඔයගොල්ලෝ මෙතනට ගත්තත් මෙතන සමහර දේවල් පේනවා. ඒක නිසා දැන් මම කරන්නේ මේක ටිකක් පැහැදිලිව පේන නිසා ඒකේ තියෙන background එක හරියටම remove කරගන්නවා. මම දැන් මෙතන effect control ගිහිල්ලා මෙන්න මෙතන matte generation කියන එක click කරනවා. ඒ අර එක click කරාන් පස්සේ මෙතන transparency කියලා තියෙනවා. මම මේක පොඩ්ඩක් වැඩි කරලා බලනවා. වැඩි අඩු කරනකොට ඔයගොල්ලෝ පේන ඇති මෙන්න මේ විදිහට විනිවිද පේන විදිහට තමයි එන්නේ. ඒක නිසා ඒක එච්චරම මට වැදගත් නැහැ. ඒක නිසා ඒක default තියෙනවා. මෙතනින් click කරලා reset කරලා ඊට පස්සේ highlight කියන එක වැඩි කරාන් පස්සේ බලනවා මොකුත් වෙනසක් වෙනවද කියලා. ඒකත් එච්චරම මොකුත් අපිට බලා ගන්න ලැබෙන්නේ නැහැ. ඒක නිසා ඒකත් ඒ විදිහට මම තියනවා. ඊට පස්සේ shadow කියන එක පොඩ්ඩක් අඩු වැඩි කරලා බලනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට තමයි පේන්නේ. නිසා මම මේ shadow කියන එක මෙන්න මේ මට ඇහැට පේන ගානට ඇඟෙන් කොටස් අඩු වෙන්නේ නැති වෙන මේ විදිහට ගානට තියෙනවා ටිකක්. ඔන්න ඔය විදිහට. ඊට පස්සේ මම tolerance කියන එකත් වැඩි අඩු කරලා බලනවා. මෙන්න මේ විදිහට. ඉතින් වැඩි කරනකොට background එක ටිකක් remove වෙනවා වගේ තියෙනවා. ඒක නිසා මම ඒක ටිකක් වැඩි කරනවා. ඊට පස්සේ තියෙනවා pedestal කියලා එකක්. ඒක මම වැඩි කරලා බලනවා. මෙන්න විදිහට වැඩි කරනකොට background එක remove වෙලා යනවා වගේ මට පේනවා. ඒක නිසා මම ඒක වැඩි කරනවා. ඒ වගේ මෙතන පොඩ්ඩක් අඳුරට ඉතුරුලා තියෙන lighting හරියට වැටිච්ච නැති තැනක්. ඒක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. හරියට lighting දෙන්න ඕන background එකට. ඉතින් එහෙම ලැබුණම හොඳට මෙන්න මේ විදිහට එනවා. අපි පොඩ්ඩක් play කරලා බලමු. ඒ ඔයගොල්ලෝ පේනවා ඇති හොඳට තියෙනවා මේ විදිහට වීඩියෝ එක. ඊට පස්සේ මේ දෙපැත්තේ තියෙන දෙකත් අපිට අයින් කරන්න පුළුවන්. අපිට පුළුවන් crop කියන එක effect වලින් තෝරගන්නවා. මෙතන මම ගහනවා crop. ඒක effect එක මම ඇදලා දානවා ඒ වීඩියෝ එකට. ඒ කියන්නේ කැපෙන්න ඕන වීඩියෝ එකට. දාලා ඉවරලා මම පහළට ගිහිල්ලා effect control වලින් left කියන එක ටිකක් වැඩි කරාම ඔයගොල්ලෝ පේන ඇති මෙන්න මෙහෙම අඩු වෙනවා. ඔන්න ඔය විදිහට අඩු වෙනවා. ඒ වගේම right කියන එක මම ටිකක් වැඩි කරාම මෙන්න මේ විදිහට මේ පැත්තෙනුත් අඩු වෙලා යනවා. ඊට පස්සේ මේ අත මේකෙන් එහා පැන්නොත් හැබැයි අතේ කොටසක් නැති වගේ තමයි පේන්නේ. ඒ කියන්නේ මේ කොටසට විතරයි වැඩ කරන්න වීඩියෝ එක. එහෙම නැත්නම් ඔයාලට හොඳට background එක අපි හොඳට එළිය කරලා තිබුණා නම් මේ ගැටලුව ඇති වෙන්නේ නැහැ. ඉතින් මම පොඩ්ඩක් play කරලා බලන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. ඊළඟට මේකෙත් අපි අර විදිහටම remove කරගන්න crop කියන එක දාලා මට පුළුවන් අර විදිහටම ඉවත් කරගන්න මෙන්න මේ විදිහට. ඉතින් මේ ලාපාට වගේ තියෙන ප්‍රශ්නේ තමයි අරක මම අර කලින් කිව්ව එක. මේ දේවල් අපිට හරියට lighting වලදී හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට තවත් option එකක් තියෙනවා matte clean up කියලා. අපි ඒකෙන් බලමු මොනවද කරන්න පුළුවන් කියලා. අතන chalk කියලා තියෙනවා. මම මේක පොඩ්ඩක් වැඩි අඩු කරලා බලනවා. එතකොට වෙනසක් වෙනවා කියලා. ඔකට පේනවා ඇති මේ වටේ යන්තමට නැති වෙලා යනවා. මම ටිකක් මේක ලොකු කරන්න බලන්න අඩු වැඩි වීමක් සිද්ධ වෙන හැටි. මෙන්න මේ විදිහට. අර සුදු පාට වගේ යාන්තම් තියෙනවා අපිට අඩු වැඩි කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට පොඩ්ඩක් අඩු කරනවා මම. ඊට පස්සේ මම
ඊළඟ soften කියන එකත් අඩු වැඩි කරලා බලන්න වෙන විදිහට soft වෙන. එච්චරම වැඩි කරන්න බෑ මෙතන. ඊට පස්සේ contrast කියන එකත් වැඩි අඩු කරලා බලන්න. වැඩි කරනකොට අන්න විදිහට අපිට පේනවා. ඉතින් ඒකත් එච්චරම හදන්න බෑ මෙතෙන්දී background එකේ ප්‍රශ්න නිසා. ඒ වගේම මේකත් mid point කියන එකත් වැඩි කරලා බලන්න. ඔය ටික ඔය විදිහට අපිට වැඩි අඩු කරලා බලන්න පුළුවන් කොහොමද එන්නේ කියලා. මෙතන ප්‍රශ්නේ මම අර කලින් කිව්වා වගේ lighting ප්‍රශ්නේ. ඊට පස්සේ තවත් පහළ තියෙන ඕගොල්ලන්ට කරලා බලන්න. ඒක මට එච්චර මේ වෙලාවේ වැදගත් නැහැ මේ වීඩියෝ එකට. ඒක කලර් එහෙම ඔයාලට balance කරන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට background එක remove කරන්න පුළුවන්. මෙතනත් ඒ විදිහට ඕගොල්ලන්ට අඩු වැඩි කරලා හදාගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි background එක remove කරන්නේ. මම ඕගොල්ලන්ට කිව්වා live එකේදී කොහොමද. ඔයාලට පුළුවන් Adobe Premiere Pro වල ගිහිල්ලා වීඩියෝ එකක් edit කරනකොටත් ඔයාලට ultra key වලින් ඉවත් කරන්න background එක. ඉතින් OBS software එකෙන් එහෙම නැත්නම් Adobe Premiere Pro වගේ software වලින් එහෙම නැත්නම් phone එකේ නම් ඔයගොල්ලෝ මට මතක විදිහට Cyberlink කියලා තියෙනවා software. එහෙම නැත්නම් kindmaster තියෙනවා. මේ වගේ chroma key කියලා තියෙනවා. ඉතින් මේ හරහා ඔයාලට background එක remove කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම background එක නිර්මාණය කරගත්තේ. ඒ වගේම ඔයාලට දැන් පේනවා ඇති background එක වෙනස් වෙන විදිය. ෆොටෝ එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් වීඩියෝ එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට බොඳ කරන්න පුළුවන් background එක. එතකොට ඔයාවයි background එකයි වෙන් වෙලා පේනවා. ඒ කියන්නේ aperture එක වැඩි lens එකක් තියෙනවා වගේ තමයි පේන්නේ. ඉතින් ඒ විදිහට තමයි ගොඩක් අය editing කරන්නේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාන්න. මේ වගේ videos තවත් ඉදිරියට අවශ්‍ය නම් අනිවාර්යෙන් subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා notification on කරගත්තොත් බලා ගන්න ලැබෙනවා. ඒ වගේම comment කරන්න පහළ comment section එකේ මේ ගැන ඔයාලට ගොඩක් ප්‍රශ්න ඇති වෙවි. ඒ වගේම මීට අදාළ මොනවා හරි වීඩියෝ එකක් තියෙනවා නම් එහෙම නැත්නම් මොනවා හරි link එකක් තියෙනවා මම පහළ description එකේ දාලා තියෙනවා. ඕගොල්ලන්ට ඒකෙන් ගිහිල්ලා ඒක මිලදී ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ දේ මොකද්ද කියලා බලා ගන්න ලැබෙනවා. ඒ වගේම share කරන්න කැමති නම් විතරක් යාළුවන්ට බලා ගන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හැමතිස්සෙම සුබ දවසක් ඊළඟ වීඩියෝ එකේ හමු.